මගේ ගෙවත්තේ තියෙන සුන්දර දේවල් මං ඕගොල්ලන්ට පෙන්නනවනේ. මේන් බලන්නකෝ, මගේ ගෙවත්තේ ජම්බු ගහක් තියෙනවා. ඒ ජම්බු ගහේ තියෙන ජම්බු මේ ජම්බු මං මේවා මගේ අතින්ම හිටවපු ඒවා. සමහර ජම්බු පැහිලා සමහර ජම්බු මල් තාම මේ ගෙඩි චූටි මල් හැදිලා. මේ ජම්බු ඔබට පේනව නේද? ගෙවත්තේ මේ පොඩි පැලෙන් තමයි මේ ජම්බු හැදිලා තියෙන්නේ. එතකොට මේක අපි පරිසරයට ආදරය කරනවා නම් පරිසරයත් අපිට ආදරය කරනවා. මේන් බලන්න ජම්බු. මේන් බලන්න. මේ ජම්බු ලස්සනයි නේද? මේ වගේ දෙයක් ගෙවත්තේ තියපුවාම දකිද්දිත් ආස හිතෙනවනේ. මේ මං දැන් ජම්බු ගෙඩියක් කඩා ගන්නවා. මේ ජම්බුත් කඩා ගන්නවා. මේ ජම්බුත් කඩා ගන්නවා වැටුණා. ගෙවත්තෙන්ම හදාගන්න දේවල් අපිට කන්න තියෙනවා නම් වසවිස නෑනේ. මේවා මහ පොළොවෙන් ස්වභාවිකවම ලබා දුන්නු දේවල්. මේ බලන්න, මෙන්න ජම්බු. මේ මගේ ගෙවත්තෙන් මං හදාගත්තු ජම්බු. ඔයත් ගෙවත්තෙන්ම ජම්බු පැලයක් හදාගෙන ජම්බු කන්න..